අයිබෝවන් කියල පිළිගන්න සියලු දෙනම් මගේ ආට් ලයිෆ් YouTube චැනල් එක වෙතට අද ඔය කට්ටයට මං කියලා දෙන්න හදන්න. එදා ඔය කට්ටයට මතක ඇති මං අන්තිමටම කරපු ලෙසන් එකේ තිබුණේ අපේ වෙට් ඔන් වෙට් ඔයිල් පෙන්ට් එකේ කන්දක් නැත්තම් මවුන්ටන් එකක් කරගන්න විදිය පැලට් නයිෆ් එකකින්. පැලට් නයිෆ් එක පාවිච්චි කරලා අපි කන්දක් ඇන්දා, බේසික් කන්දක්, අයිස් කන්දක්. දැන් ඒකේ යට කොටස, ඒ කියන්නේ ඔකට දැන් මේ පින්තූර පේන විදියට මේ තියෙන බිම කොටස අපි ඇඳගන්න කොහොමදයි කියලා. මේක හුඟක් මලේසිය මේ වීඩියෝ එක හුඟක් කොට නැත්තම් පුංචි වීඩියෝ එකක් යන්නේ, කෙටි වීඩියෝ පටයක්. ඔකට බලන්න දැන් මේ කොහොමද කරන්න කියලා. අපි මේකට පාවිච්චි කරනවා මේලා මන්නම් ඇතර පාවිච්චි කරන්නේ අඟලක විතර. අපි ගෙවල් පේන්ට් කරන්න පාවිච්චි කරන හાર્ඩ්වෙයාර් ස්ටෝර් එකකින් ගන්න පුළුවන්, හොයා ගන්න පුළුවන්. ඒ විදිහේ ලොකු පින්සලක්, අඟලක විතර පින්සලක්. මේ විදිහට මේ පින්සල් පාවිච්චි කරන ඇත්තටම ලේසියි. මෙන්න මේ විදිහට අපි ප්‍රී මික්ස් කරගනිපු, නැත්නම් ඉස්සර වෙලා මික්ස් කරගනිපු අපේ ඒ පේන්ට් එක, ඔයිල් පේන්ට් එක ඔය කට්ටිය දන්නවා. වෙට් ඔන් වෙට් චිත්‍ර වලට අපි ඔයිල් මීඩියම් එකක් මොකුත් පාවිච්චි කරන්නේ නැහැ. ඒ කියන්නේ ලින්සිඩ් ඔයිල්වත් මොනවත් පාවිච්චි කරන්නේ නැහැ. අමු තෙල් සායම් තමයි අපි වීඩියෝ එකේ, මේ වීඩියෝ එකේදී ඔය කට්ටියට පෙන්නන්නේ හැම වෙලෙම පාවිච්චි කරලා. හරි, අපි මික්ස් කරගත්තු අපේ ඇහැට ගැලපෙන වර්ණ, මික්ස් කරගත්තු වර්ණ මේ විදියට අරගෙන අපි කැන්වස් එකේ නැත්නම් මම මෙතෙන්දී පාවිච්චි කරන කඩදාසිය තවර ගන්නවා. මෙතෙන්දී අපි හැම වෙලෙම ඔළුවේ තියාගන්න ඕන, ඔය කට්ටිය ඉගෙන ගන්න කෙනෙක් නම් අපි දන්නවා හැම වෙලෙම අපි ලෑන්ඩ්ස්කේප් එකක් කරනකොට අනිවාර්යෙන් බලන්න ඕන වස්තුවක දුර සහ ළඟ, නැත්නම් අපි ඔකට කියනවා පර්යාවලෝකනය කියලා. මේ තියෙන පර්යාවලෝකනයේ රීතීන් අපි අනුගමනය කරලා තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා දුර තියෙන වස්තුවක තියෙන පැහැදිලි බව ගොඩක් අඩුයි, ළඟ තියෙන වස්තුවක තියෙන පැහැදිලි බවට වඩා. ළඟ තියෙන වස්තුවක් අපිට හුඟක් පැහැදිලි වර්ණ, පැහැදිලි ලක්ෂණ, ඩීටේල්ස් නැත්තම් වැඩි විස්තරාත්මක භාවයක් පෙන්නනවා මේ ළඟ තියෙන වස්තුන් වලින්. ඒ නිසා අපි බලා ගන්න ඕන හැම වෙලේම මේ අපි ළඟ තියෙන මේ තනකොළ ගස් ටික, නැත්නම් මේ පිට්ටනිය වගේ කොටස අපි ඇඳ ගන්නකොට ළඟ තියෙන වස්තු වලට පැහැදිලි වර්ණ, නැත්නම් ඇහැට එකපාරට දැනෙන වර්ණ භාවිතා කරන, දුරට යන යන ඒ වර්ණ වල තියෙන ශක්තිය, වර්ණ ශක්තිය අඩු වෙන විදියට පාට කරගන්න අපි දැනගන්න ඕන. දැන් ඔය කට්ටියට පේනවා ඇති මම මෙතෙන්දි ස්ක්‍රබ් කරනවා, නැත්නම් අපි අතුල්ලන්නේ නැහැ චිත්‍රයේ, පින්සල අතුල්ලන්නේ නැහැ. පින්සල තියදී අනේක තමයි කරන්නේ. මොකද මේ පින්සලේ තියෙන මේ කෙඳි ස්වභාවය අපිට අරගෙන පුළුවන් මේකේ තියෙන තනකොළ ස්වභාවය පෙන්වන්න. දැන් මෙතෙන්දි මම පින්සල දෙපැත්තට කරලා මේකේ අර කඩදාසිය පොඩ්ඩක් තෙත ගතියකට හදා ගන්නවා. මොකද ළඟට එන්න අපේ මේ තනකොළ ගස් ටික මේ විදියට අපි ඇඳ ගන්න ඕන වෙන නිසා. ළඟට පාවිච්චි කරන මේ ළඟ තියෙන තනකොළ ගස් ටික අඳින්න අපි, නැත්නම් මේ ළඟ බිම් කොටස අඳින්න අපි හැම වෙලේම. දැන් මේ පාවිච්චි කරන්නේ හදන්නේ මම මික්ස් කරන්නේ, මිශ්‍ර කරන්නේ නැත්තම් මගේ ඇහැට දැනෙන වර්ණ ටික ළඟම තියෙන වර්ණ. අපිට පුළුවන් සාමාන්‍යයෙන් තනකොළ ගත්තාට පස්සේ බිම් කඩක තනකොළ ගත්තොත් එක එක විදිය පාට තනකොළ තියෙන්න පුළුවන්. ඔය කට්ටිය අධ්‍යයනය කරලා බලන කහ පාටට හුරු තනකොළ, එතකොට ඒ විදිය. හැබැයි අපි මේ තනකොළ භාවිතා කරනකොට අපේ අපි අඳින චිත්‍රයේ තියෙන අර දුර ළඟ, නැත්නම් පර්යාවලෝකනය කියන එක වෙනස් වෙන්න බෑ. ඒකේ ඒ විදියටම තියෙන්න ඕන.
ඒ විදියටම තියාගෙන තමයි අපි මේ වර්ණ ගැන අධ්‍යයනය කරලා මේ වැඩේ කරන්න ඕන. දැන් මං හදාගත්ත වර්ණයේ පොඩි වෙනස්කමක් සිද්ධ කරනවා. මං ඇත්තටම බලාපොරොත්තු වෙන ඊළඟ වීඩියෝස් වල ඔය කට්ටියන්ට අනිවාර්යෙන් මගේ පැලට් එක, නැත්නම් මම පැලට් එක විදිහට පාවිච්චි කරන මොකක් හෝ දෙයක් ඔය කට්ටියන්ට පෙන්නන්න. පැලට් එකේ මං කොහොමද පේන්ට් එක කවලම් කරන්නේ, නැත්නම් අපි කියනවා අනාගන්නේ පේන්ට් එක හදාගන්නේ කොහොමද, වර්ණ පදාසය එකතු කරලා අර ඔය කට්ටියට මම එක දවසක් කියුවා මට මතකයි අමු වර්ණ භාවිතා කරන්න එපා, ඒ අමු වර්ණ වල තියෙන අමු ගතිය නැති කරගන්න කොහොමද කියන එක මම පෙන්නන්නම්. ඔය කට්ටිය හිතන්නේවත් නැති වර්ණ සමහර තැන්වලදී තවත් වර්ණයක් හදාගන්න අපි මූලික වර්ණ වලට එකතු කරනවා. හරි, මේ විදිහට තමයි මගේ තනකොළ ගස් ටික මම ඉවර කරගන්න හදන්නේ. හැම වෙලෙම මතක තියාගන්න ඔය කට්ටිය, ඔය කට්ටියගේ මේ පින්සල හැම වෙලෙම මෙන්න මේ විදිහට හසුරවන්න. එතකොට ළඟට එනකොට පොඩක් පින්සල අර දුර තියපු තනකොළ ගස් වලට වඩා ළඟ තනකොළ ගස් ටික අඳිනකොට පොඩ්ඩක් පින්සල පොඩ්ඩක් තද කරලා ප්‍රෙෂර් එක, පින්සලට දෙන ප්‍රෙෂර් එක පොඩ්ඩක් වැඩි කරලා මේක හසුරවන්න බලන්න. එතකොට අපිට පුළුවන් ළඟ තියෙන තනකොළ ගස් ටික මීට වඩා ඩීටේල් පෙන්නන්න අපිට. තව මීට වඩා ක්‍රම තියෙනවා. වෙට් ඔන්න ටෙක්නික් එකේ මම ඉස්සරහට ඔය කට්ටියට උගන්වන්න මේක කොහොමද කරන්නේ කියලා මගේ චැනල් එකත් එක්ක දිගටම ඉන්න. මොකද මේ මං වෙට් ඔන් වෙට් ටෙක්නික් එකේ බේසික් අධීරය තමයි මේක ඔය කට්ටියන්ට තාම මේ කියලා දෙන්නේ. ඉස්සරහට බලමු මේ වෙට් ඔන් වෙට් ටෙක්නික් එක කොහොමද මීට වඩා ඇඩ්වාන්ස් විදියට හරි ලස්සනට ඇත්ත විදියට අපේ භූමි දර්ශන චිත්‍රයකට යොදාගන්න කියලා. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔය කට්ටියන්ට නොටිෆිකේෂන් එකක් එනවා මං වීඩියෝ එකක් දාපු ගමන්. මම ආර්ට් ලයිෆ් චැනල් එකේ ජනිත් වීරවර්ණ. අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ චැනල් එක. ස්තුතියි.